ජාතික ඉන්ධන අවසර පත්‍රය. ඉන්ධන ලබා දීම කළමනාකරන ජාතික වැඩසටහන සම්බන්ධයෙන් ඔබ විසින් දැනගත යුතු සියලු විස්තර. එය ඉතා පහසුයි, කාර්යක්ෂමයි. මෙම සේවාව ප්‍රථම වරට භාවිතා කරන කෙනෙකු වශයෙන් fuelpass.gov.lk ඔස්සේ ඉන්ධන කෝටා කළමනාකරන වෙබ් අඩවියට පිවිසෙන්න. ලියාපදිංචි වීම සඳහා මෙම බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ ජාතික හැඳුනුම්පත් සහ මොබයිල් අංකය ඇතුළත් කරන්න. ජාතික හැඳුනුම්පත් අංකය නොමැතිනම් ඔබේ විදේශ ගමන් බලපත්‍රය හෝ ව්‍යාපාර ලියාපදිංචි අංකය ඇතුළත් කිරීමෙන් ලියාපදිංචි විය හැක. ඔබේ මොබයිල් අංකය ලබා දෙන අවස්ථාවේදී එම මොබයිල් අංකය වෙත OTP අංකය ලබා ගැනීමට OTP අංකය එවන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ මොබයිල් එකට ලැබුණු OTP එක ඇතුළත් කර තහවුරු කරන්න. දැන් ඔබේ මුල් නම, වාසගම සහ ලිපිනය ඇතුළත් කරන්න. ඉදිරියට යාමට මීළඟ වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. මීළඟට ඔබේ වාහන අංකය, වාහනයේ වර්ගය, චැසි අංකය, ඉන්ධන වර්ගය යනාදී වශයෙන් ඔබේ වාහනයට අදාළ විස්තර ලබා දෙන්න. අදාළ කාර්යය සම්පූර්ණ වූ පසුව මෙම බොක්ස් එක ටික් කිරීමෙන් නියම හා කොන්දේසිවලට ඔබේ එකඟත්වය ලබා දෙන්න. ඉදිරියට යාමට ලියාපදිංචි වන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. එවිට ඔබේ QR කේතය තිරය මත දිස්වනු ඇත. මෙම සේවාව සඳහා ඔබේ ලියාපදිංචිය සාර්ථක බැවින් සතියක් සඳහා ඔබට හිමි ඉන්ධන කෝටාව ඉතිරි ශේෂය සහ කෝටාව කල් ඉකුත් වන දිනය මෙහි දිස්වනු ඇත. මෙහි දිස්වන QR කේතය ඔබේ වාහනයේ අංකය වෙනුවෙන්ම වෙන් කර තිබෙන අතර සේවාව ලබා ගන්නා අවස්ථාවේදී ඔබ විසින් මෙය ඉන්ධන පිරවුම් හල වෙත ඉදිරිපත් කළ යුතු බව විශේෂයෙන් මතක තබා ගන්න. එබැවින් මෙම QR කේතය ඉමේජ් ෆයිල් එකක් ලෙස තබා ගැනීමට QR එක ඩවුන්ලෝඩ් කරන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න. ඔබ ස්මාර්ට් ජංගම දුරකථනයක් භාවිතා කරන කෙනෙක් නම් QR එකෙහි ස්ක්‍රීන් ෂොට් එකක් ලබාගෙන එය ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. ඔබ භාවිත කරන්නේ ස්මාර්ට් ජංගම දුරකථනයක් නොවේ නම් අදාළ QR කේතයෙහි පිටපතක් ලබාගෙන ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. පරිගණකයක් හරහා ඔබ වෙබ් අඩවිය වෙත පිවිස ඇත්නම් සහ ඔබේ ජංගම දුරකථනයට ඍජුවම QR එක ලබා ගැනීමට අවශ්‍ය නම් QR එක මොබයිල් එකට එවන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න..